ඩුබායි සිගින් ස්ටාර් වේදිකාවේ 40+ කණ්ඩායමේ ප්‍රතිඵල නිකුත් වුණා කවුද ග්‍රෑන්ඩ් ෆිනාලේ යන්නේ කියලා. ඉතින් මුලින්ම ඉන්නවා ආදර මේ සැරේ මේ විශේෂත්වය තමයි 18+ එකේ පිරිමි පාක්ෂයේ තුන්දෙනාට අවස්ථාව ලැබිලා තියෙනවා. ඒ වගේම 40+ එකේ ඔන්න කාන්තාවන් තුන්දෙනෙක් නියෝජනය කරනවා. මුලින්ම ඉන්නේ කවුද මේ ගීතාංජලි. ගීතාංජලි මහත්මිය දැනන සතුට මොකක්ද? ඇත්තටම ඉතින් ගොඩක් සතුටුයි. මේ හොඳ තරගයක් තිබුණා. ඉතින් සෑහෙන්න උත්සාහයක් අරගෙන තේරුණා. හිතුවද ඉතින් ඇත්තට මේ අද දවසේ තරඟයෙන් මෙහෙම අවස්ථාවක් ලැබෙයි කියලා ග්‍රෑන්ඩ් ෆිනාලේ යන්න? මට මෙහෙම දෙයක් හිතුණා. කොහොම හරි මේක දෙන්න ඕනේ ගේම් එකක් කියලා හිතුණා මට. මට එහෙම හිතේ තිබුණා. කොහොම හරි එනවා කියලා. මොකද හිතෙන්නේ මේ සිංගල් ස්ටාර් තරඟයේ සම්බන්ධයෙන් මේ සංවිධානය කිරීම සම්බන්ධයෙන් ඩුබායි වල? ඇත්තටම දැන් අපිට මේ දැන් ටීවී එකේ හරි මොකක් හරි මාධ්‍යයක බලන් ඉන්න අය මේක මේ හිතන්නේ බොහොම සැහැල්ලුවෙන් කරන වැඩක් කියලා. ඒක නම් ඉතින් මට නම් කියලා නිම කරන්න බෑ. මොකද අපි S2කින්ම දැක්කා මේ වගේ දෙයක් කරනවා කියන්නේ මේ වගේ රටක. ඒක නම් ඔයාලට ලොකු පිනක්. මේක ඒ පින මට කියන්න තේරෙන්නේ නැහැ. ඇත්තටම මේ හිතනම ආචාර කරනවා. හරිම සතුටින් ඉන්න වෙලාවක තමයි මේ අක්කත් අපි සම්බන්ධ කරගත්තේ. ඉතින් ග්‍රෑන්ඩ් ෆිනාලේ එකෙන් හම්බෙමු ආරාධනා කරනකො ඩුබායි ඉන්න ඔක්කොටම එන්න කියලා බලන්න 14. ඉතින් මේ මම නම් ඉතින් කියන්නේ ඇත්තටම ලංකාවේ මෙහෙ ඩුබායි වල වැඩ කරන හැමෝම එන්න. ඇත්තටම මේ හරි දුකයි. ඉතින් මේ දුක්බර ජීවිතයක් තමයි මේ හැමෝම ගත කරන්නේ. ඉතින් ඒ අතරේ වැඩ කරන ගමන් තමයි මේවට සහභාගී වෙන්නේ. ඉතින් එන්න කියලා ඔක්කොටම ආරාධනා කරනවා. thank you. හරි එහෙනම් සුබ පතනවා මුණ ගැහමු ග්‍රෑන්ඩ් ෆිනාලේ වේදිකාවෙන්. ඒ වගේමයි අපිත් එක්ක එකතු වෙනවා මේරියන් බලාගෙන හිටියා මොකද්ද මේ වෙන්නේ කියලා මම මේ තරඟ ප්‍රතිඵල නිකුත් වෙනකොට. මොකද හිතුනේ මේ වෙලාවේ? මට ලොකු චකිතයක් හිතුණා ඉතින් ඒ වෙලේ. ඒත් ඉතින් හැමදේනම ගියා මම හොඳට ගායනා කරා කියලා. ඉතින් ඒත් මගේ හිතේ පොඩි චකිතයක් තිබුණා කොහොමත් කොහොම වේද දන්නේ නැහැ. මොකද ජජස්ලා කියන්නේ හොඳ දක්ෂතා තිබිච්ච කට්ටිය හිටියා. ඉතින් ඒක නිසා මම එච්චරම මට හිතුන්නේ නැහැ මම ආව තේරෙයි කියලා. ඇත්තටම මට හරි සතුටුයි. මේ අවස්ථාව මට හිතා ගන්න බෑ. මට පුදුම සතුටක් දැනෙන්නේ මේ ගැන. මොකද ඉතින් මේ ඩුබායි සිංගල් ස්ටාර් තරඟය ගැන? තරඟය ඇත්තටම මේ තරඟය නම් ගොඩාක් තියුණු තරඟයක්. ඒ වගේම මේක ඕගනයිස් කරපු මිස් සිරංගි ස්ටේෂන්ස් ඒ වගේම හඬ ටීවී ක්‍රූ එක මේ හැමදෙනාම ලොකු කර්තව්‍යයක් කරා මේ සිංගින් ස්ටාර් ප්‍රෝග්‍රෑම් එක වෙනුවෙන් මේක ඩෙවලොප් කරගන්න. ඇත්තටම මේ පුදුම සතුටක් තියෙනවා. අපි වගේ මේ වගේ හැංගිලා තිබිච්ච හැකියාවන් මේ වගේ රටකද ඇවිල්ලා ඔපණම් වලා අපිව මේ විදියට එළියට දාලා අද අපිව මේ වගේ තරු කරන්න උත්සාහ ගත්ත මේ සම්පූර්ණ හඬ ටීවී ක්‍රූ එකටත් මේ සංගීතය සැපු හැම දෙනාට සියලුම දෙනාට මම මේ මොහොතේ ස්තුතිවන්ත වෙනවා. කොහොමද ආරාධනා කරන්නේ ඩුබායි වල ඉන්නේ යාළුවන්ට 14 ග්‍රෑන්ඩ් ෆිනාලේ එන්න කියලා මේරියන් සිං කරනවා බලන්න. මම මේ වෙලාවේ ආරාධනා කරනවා ඔක්තෝබර් 14 වෙනිදා ග්‍රෑන්ඩ් ෆිනාලේ එක තියෙනවා. අපි සිං කරනවා. අනිවාර්යයෙන්ම සියලුම දෙනා මේ ඩුබායි වල අබුඩාබි අනිත් හැම රටකම ඉන්න හැම දෙනාටම මම මේ වෙලාවේ ආරාධනා කරනවා ඔක්තෝබර් 14 ග්‍රෑන්ඩ් ෆිනාලේ එක බලන්න අනිවාර්යයෙන්ම එන්න. බොහොම ස්තුතියි මේරියන් මුණ ගැහමු අපි ග්‍රෑන්ඩ් ෆිනාලේ වේදිකාවේදී. ඔබතුමගේ නම මොකද්ද? මම පුබුදුනි උඩුවනගේ. මොකද්ද කිව්ව සින්දුවද මට නම් මතක නෑ. මම මේ හරිම කාර්යබහුල වෙලා හිටියේ. පෙම්බරු මදු මගේ වික්ටරත් අයික මාත්‍යාගේ. හරි. හිතුවද අද ජයග්‍රහණය කරා යන්න පුළුවන් වෙයි කියලා? මට පුළුවන් උපරිම හොඳින් මං ගායනා කරා. ඉතින් හුඟ තරඟකරුවන් ගොඩාක් ලොකු තරඟයක් දුන්නා. ඉතින් විනිශ්චය ලැබෙනකම්ම හිටියේ ඉතින් පොඩ්ඩක් චකිතෙන්. ඩුබායි වල ඉන්නේ කොහෙද? මං අබුඩාබි ඉන්නේ. කොච්චර කාලද ඩුබායි ඇවිල්ලා? දැන් අවුරුදු 10ක් විතර වෙනවා. අවුරුදු 10ටම හම්බෙච්ච හොඳම තෑග්ගද මේ? හොඳම කියන්නේ ජීවිතේටම හම්බෙච්ච හොඳම තෑග්ග මගේ. අද කාත් එක්ක දාවේ මේ මගේ අක්කා කෙනෙක් එක්ක ආවේ මට ගොඩ උදව් කරා. ලංකාවේ කොයිද ගම්පලාද? මං යටි අන්තට. යටි අන්තට. එහෙනම් ඉතින් ඔබට ජයග්‍රහණය ප්‍රාර්ථනා කරනවා ග්‍රෑන්ඩ් ෆිනාලේ වේදිකාවේදී හම්බෙමු ආරාධනා කරන්නකෝ යාළුවන්ට එන්න කියලා බලන්න 14 වෙනිදා. අනිවාර්යෙන් හැමෝම අබුඩාබි වලින් ගොඩ ඉන්නවත් එක්ක එන්න. ඉතින් හැමෝටම ආරාධනා කරනවා ඔක්තෝබර් 14 අපිත් එක්ක එකතු වෙලා ග්‍රෑන්ඩ් ෆිනාලේ එකට සහභාගීත්වය ලබා දෙන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. ජය වේවා මුණ ගැහමු 14 වෙනිදා ග්‍රෑන්ඩ් ෆිනාලේ වේදිකාවේදී ඩුබායි සිංගින් ස්ටාර්